අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඔව් මේ තමා ඒ ෆෝන් එක. අද අපි අරන් ඇවිල්ලා ඉන්නේ අද කාලේ හැටියට ටිකක් අඩු මිලකට ගොඩක් ලොකු වැඩක් කරගන්න පුළුවන් සුපිරි ෆෝන් එකක quick review එක. මොකක්ද මේ ගොඩක් වැඩ තියෙන සුපිරි වැඩකාරයක්. ඔව් ඒ තමා Google සමාගමෙන් ටික කාලයකට කලින් ඒ කියන්නේ 2019 වගේ රිලීස් කරපු Pixel 4 කියන මෙන්න මේ ෆෝන් එක. ටික කාලයක් කිව්වට ටික කාලයක්වත් නෙමෙයි ඉතින් මේ 2023 නේ. මේක අඩුවට ගන්න පුළුවන් වැඩකාරයෙක් කියන්න ප්‍රධාන හේතු කිහිපයක්ම තියෙනවා. රුපියල් 50000කට වගේ 6GB RAM එකක් එක්ක 128GB storage එකක්, සුපිරි කැමරා එකක් වගේම ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක්, ඒ වගේම ස්ටීරියෝ ස්පීකර් සෙටප් එකක්. හෝ ඔක්කොම මෙතන කියලාත් බෑනේ නං. අපි යමු එහෙනම් ඉක්මනට අපේ ෆෝන් එක ගැන කතා කරන්න දැන්. හරි, ඊට කලින් කියන්න ඕනේ මට මේ ෆෝන් එක හම්බුනේ කොළඹ තියෙන ස්මාර්ට් හබ් කියන ෂොප් එකෙන්. ඔයාලට පුළුවන් මේ ෂොප් එකෙන් ෆුල් සෙට් පැකේජ් එකකුත් එක්ක මේ ෆෝන් එක මිලදී ගන්න සහ ගෙදරටම ඔන්ලයින් ඕඩර් කරගන්නත්. ඒ පැකේජ් එක ඇතුළුව ෂොප් එක ගැන විස්තර අපි ෆෝන් එක ගැන ටිකක් කතා කරමු එහෙනම්. හරි එහෙනම් අපි මෙන්න මේ විදියට මේ ෆෝන් එක අතට ගමු. එහෙනම් මේකේ කවර ඉවත් කරගත්තාම අපිට මෙන්න මේ විදියට තමයි ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති ටිකක් වෙනස් ලුක් එකක් අපිට මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට පේනවා ඇති සාමාන්‍ය ෆෝන් එකකට වඩා ටිකක් පොඩි ෆෝන් එකක් විදියට අපිට මෙන්න මේ Pixel 4 ෆෝන් එක බලා ගන්න පුළුවන්. එහෙනම් දැන් අපි යන් මුලින්ම මෙන්න මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන පොඩ්ඩක් බලන්න. කලින් කිව්වා වගේම මේකේ අපිට ටිකක් පොඩි ෆීල්ඩ් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ අනිත් ෆෝන් වලට සාපේක්ෂව. ඒ වගේම අද මට හම්බෙලා තියෙන්නේ මෙන්න මේකේ black color එක. ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මේ කලර්ස් වලින් මේ ෆෝන් එක බලා ගන්න. ඒ වගේම මේ හැම කලර් එකක්ම ඔයාලට අපේ ස්මාර්ට් හබ් කියන ෂොප් එකෙන් මිලදී ගන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මෙන්න මේකේ බැක් එකේ ඔයාලට පේනවා ඇති ලස්සන ග්ලාස් ෆිනිෂ් එකක් තියෙනවා. ඒකේ Google logo එකත් අපිට මෙන්න මේ විදියට පහලින් බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ ග්ලාස් ෆිනිෂ් එකක් තියෙන නිසා ඉක්මනට ඇඟිලි සලකුණු අතේ තියෙන ජරාව වගේ දේවල් මෙන්න මේකේ බැක් එකේ පොඩ්ඩක් ඇලෙන්න බලනවා. ඒ වගේම පුරුදු විදියටම කැමරා මොඩියුල් එකත් අපිට මෙන්න මේ විදියට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ කැමරා බම්ප් එක නම් අනිත් ෆෝන් වලට සාපේක්ෂව පොඩ්ඩක් හීනියට තමයි මේකේ කැමරා බම්ප් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මේකේ ෆ්‍රේම් එක අපිට මේ විදියට ටිකක් රවුන්ඩ් ලුක් එකක් මෙයාලා දාලා තියෙනවා බලා ගන්න පුළුවන්. මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට Google ලා 2023ට 2024ට සෑහෙන හොඳ ප්‍රීමියම් ලුක් එකක් දෙන විදියට මෙන්න මේ ෆෝන් එක ඩිසයින් කරලා තියෙනවා කියලා මම හිතනවා. හරි, ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරා ඇති. එහෙනම් දැන් අපි යමු ඊළඟට මෙන්න මේ ෆෝන් එක ඔයාලට ගන්න පුළුවන් ෂොප් එක ගැන විස්තර ටිකක් බලන්න. කලින් කිව්වා වගේම අපිට මේක ගන්න පුළුවන් වෙන්නේ කොළඹ තියෙන ස්මාර්ට් හබ් එකෙන්. ඒ වගේම ඔයාලට ෆුල් සෙට් පැකේජ් එකකුත් ලබා ගන්න පුළුවන්. ඒක අපිට මුලින්ම ෆෝන් එක, ඒ වගේම වටිනා හොඳම තත්ත්වයේ තියෙන බැක් කවර් එකක්, ඒ වගේම වටිනා ටෙම්පර් ග්ලාස් එකක් සහ ෆෝන් එක ඉක්මනින් charge කරගන්න පුළුවන් 18W fast charge එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ වටිනා ෆුල් සෙට් පැකේජ් එකක් ඔයාලා ගන්නවා නම් ඔයාලට රුපියල් 55000කට මෙන්න මේ සියලුම දේවල් ලබා ගන්න පුළුවන් වෙනවා. වගේම ෆෝන් එක විතරක් ඔයාලා ගන්නවා නම් රුපියල් 50000කට මෙන්න මේ ස්මාර්ට් හබ් එකෙන් ලබා ගන්න පුළුවන් වෙනවා. ඔයාලා මේකට කතා කරනවා නම් කියන්න අනිවාර්යයෙන්ම SL Night Power channel එකෙන් තමයි ආවේ කියලා. ඊට පස්සේ අපි කියවනේ මේක ඔයාලට ඔන්ලයින් ඕඩර් කරගන්නත් පුළුවන් කියලා. ඒ කොහොමද? හරි, ඔයාලට පුළුවන් මෙන්න මේ නම්බර් එකට කෝල් එකක් දීලා හරි මැසේජ් එකක් දාලා හරි ඔයාලට ඕන ෆෝන් එකේ ස්ටොක් තියෙනවද කියන එක සහ තියෙන කලර්ස් වගේ දේවල් ගැන විස්තර දැනගන්න. ඊට පස්සේ අදාළ මුදල ස්මාර්ට් හබ් එකේ බෑග් එකට දාලා ලැබෙන රිසිට් එකත් එක්ක ඔයාලගේ විස්තර ටික මේ නම්බර් එකට WhatsApp කරන්න තමයි තියෙන්නේ. ලංකාවේ ඕනම තැනකට පැය 24ක් ඇතුළත ඩිලිවර් කර ගැනීමේ පහසුකමත් ඔයාලට මෙන්න මේ ස්මාර්ට් හබ් එකෙන් ලබා දීලා තියෙනවා. ඒ වගේම ගොඩක් විශ්වාසදායීව හොඳම කන්ඩිෂන් එකේ තියෙන ෆෝන් ඔයාලට මෙන්න මේ අපේ ෂොප් එකෙන් ලබා ගන්නත් පුළුවන්. මේ විදියට ඔයාලා ගන්න ඕනම ෆෝන් එකකට ෆෝන් ටු ෆෝන් රීප්ලේස්මන්ට් වොරන්ටි එකක් හම්බෙනවා සති 2ක කාලයක් තුළදී. ඔයාලා ගන්න ෆෝන් එකේ මොකක් හරි අවුලක් තිබ්බොත් ඔයාලට
මෙන්න මේ සති දෙක තුල ඔයාලට ෆෝන් එකක් රීප්ලේස් කර ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම මෙන්න මේ ෆෝන් වලට මාසෙක software warranty එකකුත් මෙන්න මේ shop එක කරා ඔයාලට ලබා ගන්න පුළුවන් වෙනවා. හැබැයි මේ කිසිම දෙයක් ඔයාලා ෆෝන් එක වතුරේ දාගෙන වට්ටගෙන මොකක් හරි ඩැමේජ් එකක් වුණොත් වළංගු වෙන්නේ නැහැ කියන එකත් ඔයාලා හොඳට මතක තියාගන්න. හරි. වැඩි විස්තර එහෙනම් මම පළවෙනි කමෙන්ට් එකෙන් දාලා තියන්නම් මේ shop එක ගැන. ඊට පස්සේ අපි යමු ඔයාලා හැමෝම බලාගෙන ඉන්න මෙන්න මේකේ බෑක් කැමරා එක පැත්තට. මේක අපිට ඩුවල් කැමරා මොඩියුල් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මට මේකේ කැමරා එක කම්පෙයාර් කරන්න පුළුවන් වුණේ iPhone 11 එකක කැමරා එකක් එක්ක තමයි. iPhone 11 එකේ කැමරා එකත් එක්ක කරට කර තරග කරන්න පුළුවන් ෆෝන් එකක් තමයි මෙන්න මේ Pixel 4 කියන්නේ. එතකොට ඔයාලට පොඩි අදහසක් ගන්න පුළුවන් වෙයි මෙන්න මේකේ කැමරා එකෙන් කොයි වගේ වැඩක් ගන්න පුළුවන්ද අපිට කියලා. හරි. මේකේ main sensor එක මෙගාපික්සල් 12ක ඇපර්චර් එක 1.7 වෙන 27mm wide sensor එකක් වගේම අනිත් sensor එක මෙගාපික්සල් 16ක ඇපර්චර් එක 2.4 වෙන 15mm ටෙලිෆොටෝ lens එකකිනුත් බලා ගන්න පුළුවන් වගේම මේක අපිට 2x දක්වා ඔප්ටිකල් zoom කරගන්නත් පුළුවන් වෙනවා. ඒ වගේම මෙන්න මේ කැමරා එකෙන් අපිට sound එක zoom කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. බෑක් කැම් එකෙන් අපි ෂූට් කරන ෆොටෝ එකක් ගත්තාම ඔයාලට පේනවා ඇති මේ ෆොටෝ වලින් මේ ප්‍රයිස් එකේ තියෙන කිසිම ෆෝන් එකකින් මේ වගේ කැමරා පර්ෆෝමන්ස් එකක් ගන්න බෑ කියලා. කැමරා එක අතින් කොහොමත් පික්සල් ෆෝන් ඉස්සරහින් ඉන්නවා කියන එක අපිට රහසක් නෙමෙයිනේ. ඒ වගේම හොඳ නයිට් මෝඩ් එකකුත් අපිට මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති කිසිම දෙයක් පේන්නේ නැති තැනකුණත් මේ වගේ කලර්ස් එහෙම හඳුනගෙන ටිකක් හොඳ ෆොටෝ එකක් අපිට ලබා ගන්න පුළුවන් වෙනවා. හැබැයි මන් දන්නේ නැහැ කොහොමද මේ කලර්ස් මෙයාලා මෙච්චර හොඳට අඳුරගෙන මේ වගේ ෆොටෝ එකක් අපිට ලබා දෙන්නේ කියලා නම් මේ සාම්පල් ටික බැලුවාම ඔයාලට තවත් හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ Pixel 4 එකේ ෆොටෝ ක්වොලිටි එක ගැන. ඒ වගේම මේක අපිට වීඩියෝ එකක් ෂූට් කරද්දී 4K 30 fps වලින් වගේම HD වලින් ෂූට් කරද්දී 30 හෝ 60 fps වලින් ෂූට් කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ ස්ටැබිලේෂන් එකක් වගේම ස්ලෝ මෝෂන් එකක් අපිට මෙන්න මේකේ වීඩියෝ ෂූට් වලත් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ Pixel 4 එකෙන් ෂූට් කරපු වීඩියෝ ටිකක් සහ ස්ලෝ මෝෂන් වගේම ස්ටැබිලේෂන් එක ගැන ඔයාලට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් සාම්පල් ටිකක්. හරි. ඊට පස්සේ එහෙනම් අපි යන් අපේ ෆොන්ට් කැමරා එක ගැන බලන්න. මේක අපිට 8 මෙගාපික්සල් වලින් ෆොන්ට් කැමරා එක බලා ගන්න පුළුවන්. මම මේකිනුත් ගහපු සාම්පල් ටිකක් ඔයාලට දාන්නම්. ඒකිනුත් ඔයාලට මේකේ කැම් එක ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම මේකිනුත් අපිට 1080p වලින් 13 fps දක්වා වීඩියෝ එකක් ෂූට් කරගන්න පුළුවන්. ඒකත් අනිත් ෆෝන් වලට සාපේක්ෂව ගොඩක් හොඳ මට්ටමක තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. කලින් වගේම මේකේ සාම්පල් ටිකක් බලලා ඔයාලම තීරණය කරන්න මේකේ ෆොන්ට් කැමරා එකත් මොන වගේ තත්ත්වයකද තියෙන්නේ කියලා එහෙම. ඊට පස්සේ අපි බලමු මේකේ ඩියුරබිලිටි එක ගැන. මේකේ බෑක් එක ගත්තාම ලස්සන ග්ලාස් ෆිනිෂ් එකක් අපිට බලා ගන්න පුළුවන් වගේම මේකේ ඩිස්ප්ලේ එක සහ බෑක් එක Gorilla Glass 5 වලින් ප්‍රොටෙක්ට් කරලා තියෙනවා. ඒ වගේම මේකේ ෆ්‍රේම් එකත් අපිට ඇලුමිනියම් වලින් බලා ගන්න පුළුවන්. මේ නිසා ෆෝන් එක ටිකක් වැඩිපුර ලිස්සන්න බලනවා වගේම පොඩි ඇන්ගල් එකක් තියෙන මතු පිටක තිබ්බත් මේක ඉක්මනටම මෙන්න මේ විදිහට ලිස්සලා යන්න බලනවා. මේ නිසා ඔයාලා මේකට අනිවාර්යයෙන්ම බෑක් කවර් එකක් යූස් කරන්න අමතක කරන්න එපා. එහෙම නැති වුණොත් ඔයාලගේ ෆෝන් එක අතේ තියෙද්දි ඉක්මනටම වැටිලා ඩැමේජ් වෙන්න ඉඩ කඩක් තියෙනවා. ඒ වගේම මේකට IP68 dust and water resistant පහසුකමක් තියෙනවා. ඒ කියන්නේ මේකට වතුර යන්නේ නැහැ කියලා නම් නෙමෙයි, පොඩි වතුරක් ගියාට එහෙම ෆෝන් එකට අවුලක් වෙන්නේ නැහැ කියලා. හැබැයි වතුර ගිහින් මොකක් හරි කේස් එකක් වුණොත් ඔයාලට මේ ලෝකේ කිසිම තැනකින් මේ ෆෝන් එකට වොරන්ටි එකක් ලබා ගැනීමේ හැකියාවක් නැහැ. හරි. ඊළඟට අපි යන්නේ නම් මේ ෆෝන් එකේ button and ports පැත්තට. මේකේ උඩින්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා secondary noise cancellation mic එක. ඊට පස්සේ අපි යන්නේ right side එකට. ඒකේ නම් අපිට පුරුදු pattern එකෙන් පොඩ්ඩක් වෙනස් වෙන විදියක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදියට උඩින්ම අපිට සුදු පාටින් power button එක සහ ඊට පස්සේ volume key බලා ගන්න පුළුවන්. ඊට පස්සේ main speakers, main microphone එක වගේම type C charging port එක අපිට phone එකේ යටින් බලා ගන්න පුළුවන් වෙනවා. left side එක අපිට ගත්තාම මෙන්න මේ විදියට SIM slot එක බලා ගන්න පුළුවන් වෙනවා.
මේක අපිට එක නැනෝ සිම් එකක් විතරයි යූස් කරන්න පුළුවන් වෙන්නේ. ඔයාලට තවත් සිම් එකක් යූස් කරන්න අවශ්‍ය නම් මෙන්න මේකේ eSIM පහසුකමත් ඔයාලට දීලා තියෙන හින්දා එකවර මෙන්න මේ නැනෝ සිම් එක සහ eSIM එක යූස් කරලා එකවර සිම් දෙකක් ඔයාලට යූස් කිරීමේ හැකියාවක් තියෙනවා. මේකේ SD කාඩ් එකක් අපිට යූස් කිරීමේ හැකියාව නැහැ. ඒකින්ද ඔයාලා ෆෝන් එක ගන්න කලින් ඔයාලා ස්ටෝරේජ් එක ගැන ගොඩක් හිතන කෙනෙක් නම් මේකේ 128GB ස්ටෝරේජ් version එකට යන්න. ඒ වගේම මේකේ 3.5mm audio port එකක් හැදිලා තියෙනවා. ඊට පස්සේ මෙතන උඩින්ම මේකේ second speakers එක බලා ගන්න පුළුවන්. මේකේ තියෙන ස්ටීරියෝ setup එකේදී මේක right side එක විදියට සහ පහළ තියෙන main speakers මේකේ left side එක විදියටත් ගොඩක් හොඳ ස්ටීරියෝ sound experience එකක් අපිට ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. ඊට පස්සේ මේකේ size and weight ගැන කතා කරොත් අපිට මේක මිලිමීටර් 147.1ක දිගකිනුත් ඒ වගේම මිලිමීටර් 68.8ක පළලකිනුත් මිලිමීටර් 8.2ක thickness එකක් වගේම ග්‍රෑම් 162ක වගේ ඉතාම අඩු බරකින් මෙන්න මේ ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ නිසා කිසිම අමාරුවක් නැතුව ටිකක් වැඩි කාලයක් අපිට අපේ ෆෝන් එක දිගට අතේ තියාගෙන යූස් කිරීමේ හැකියාව තියෙනවා. වගේම මේක ටිකක් පොඩි ෆෝන් එකක් නිසා අපිට ඉතාම පහසුවෙන් යූස් කරන්නත් පුළුවන් වෙනවා. හරි, ඊට පස්සේ නම් අපි යමු මේක අනිත් වැදගත්ම තැනක් හිමි වෙන ඩිස්ප්ලේ එක ගැන කතා කරන්න. මුලින් කිව්වා වගේම මේක අපිට පොඩි ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට මේකේ ඩිස්ප්ලේ එක අඟල් 5.7ක POLED ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. වගේම HDR සපෝට් කරන 90Hz refresh rate එකක් එක්ක මෙන්න මේ ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම 90Hz refresh rate එක එක්ක ආපු පළවෙනි Pixel ෆෝන් එක විදියට අපිට මෙන්න මේ Pixel 4 ෆෝන් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් නිසා මේකේ colors, brightness, smoothness එක ගැන කතා කරන්න දෙයක් නෑ. superior තමයි ඒවා තියෙනවා. ඒ වගේම මේක අපිට always on display එකත් බලා ගන්න පුළුවන්. වගේම outdoor brightness එකත් මෙන්න මේ විදියට ගොඩක් හොඳ මට්ටමකින් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයා ගොඩක් YouTube videos, movies වගේ බලන කෙනෙක් නම් මෙන්න මේකේ තියෙන speaker setup එකයි මෙන්න මේ display එකයි එකතු වුනහම ඔයාලට සෑහෙන හොඳ experience එකක් ලබා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ ෆෝන් එක හරහා. අනිත් දේ මේක අපිට notch එකක් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඒ වෙනුවට ටිකක් ලොකු bezel එකක් අපිට මෙන්න මේකේ උඩින් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකට හේතුව මේකේ භාවිතා කරලා තියෙන sensors, camera වගේ දේවල් නිසා ටිකක් ලොකු bezel එකක් මෙන්න මේකට ඉන්ක්ලූඩ් කරන්න වෙලා තියෙනවා Google සමාගමට. ඊට පස්සේ අපි යමු වෙනම් මේකේ තවත් වැදගත්ම පොයින්ට් එකක් වෙන මේකේ බැටරි එක ගැන කතා කරන්න. මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ mAh 2800ක බැටරි එකක්. මේකේ බැටරි කැපැසිටි එක ටිකක් අඩු මට්ටමක තිබුණත් අපේ ෆෝන් එකේ අනිත් දේවල් එක්ක මේ බැටරි එක සෑහෙන හොඳට කස්ටමයිස් කරලා තියෙන හින්දා අපිට මෙන්න මේක එච්චර ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි heavy user කෙනෙක් නම් ඒ කියන්නේ නිතර ගේම් ගහන නිතර FB YouTube වගේ යූස් කරන කෙනෙක්ට නම් මේක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. කොහොමත් ඔයාලට නිතරම මේක charge කර යූස් කරන්න වෙයි එහෙම වුණා. කොහොමත් normal user කෙනෙක්ට දවසක් මේ ෆෝන් එක charge එකකින් තියාගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් social media යූස් කරලා YouTube වීඩියෝ එකක් බලලා සින්දුවක් අහලා කෝල් එකක් අරගෙන මැසේජ් එකක් දාලා තවත් ඕනනම් පොඩි ගේම් එකක් ගහලා ඔයාලට උපරිම දවසකට ආසන්නව මෙන්න මේක යූස් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ බැටරි එක charge කරගන්න අපිට හම්බෙලා තියෙනවා 18 watt fast charging speed එකක්. ඒ වගේම අපිට මේකේ C port එකක් තමයි හම්බෙලා තියෙන්නේ. ඒක නිසා අපිට මේක 0.100 වෙනකල්ම charge කරගන්න සාමාන්‍යයෙන් පැයකට වගේ ආසන්න කාලයක් තමයි ගත වෙන්නේ. ඒක මං හිතන්නේ එච්චර ලොකු අවුලක් කියලා මේකේ තියෙන අනිත් දේවල් එක්ක. ඊට පස්සේ අපි යමු වෙනවා මේකේ specification ගැන කතා කරන්න. මුලින් කිව්වා වගේම මේ price එක තියෙන high performance තියෙන එකම ෆෝන් එක මේක අපිට බලා ගන්න පුළුවන් වෙනවා 6GB RAM එකක්. ඒ වගේම storage එක 64 සහ 128 version වලින් බලා ගන්න පුළුවන් වෙනවා. මේ වෙනකොට මේකේ අපිට latestම Android 13 update එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙන්න මේ Android update මුලින්ම ලැබෙන්නේ අපේ මේ Pixel ෆෝන් වලට තමයි. මේක අපිට Snapdragon 855 කියන 7 nanometer chipset එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේක අපිට octa-core CPU එකක්, Adreno 640 GPU එකක් මෙන්න මේ Pixel 4 කියන ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ වගේ දේවල් නිසා මේ ෆෝන් එකේ performance සාමාන්‍ය user කෙනෙක්ට ගොඩක්ම හොඳට ගැලපෙනවා කියන්න පුළුවන් මෙන්න මේ price range එකත් එක්ක.
හරි ඊට පස්සේ අපි යන්නේ මේකේ face unlock එක ගැන ටිකක් කතා කරන්න. ඒකත් ඔයාලට පේනවා ඇති හොඳම ස්පීඩ් එකකින් ෆෝන් එක unlock කර ගැනීම හැකියාව තියෙනවා මෙන්න මේ face unlock එකට. මේ වගේ ස්පීඩ් එකක් මේකට රුපියල් ලක්ෂයකට ආසන්න ෆෝන් එකවත් අපිට බලා ගන්න ටිකක් අමාරුයි මෙන්න මේ වගේ ස්පීඩ් එකක්. එතකොට ඔයාලට මේකේ fingerprint එකක් නැහැ කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ගොඩක් හොඳ fast face unlock එකක් මෙන්න මේ ෆෝන් එකට improve වෙලා තියෙනවා. හරි එහෙනම් මේ ටික තමයි අපිට මෙන්න මේ Pixel 4 එක ගැන කතා කරන්න තියෙන්නේ. එහෙනම් ආයෙත් මතක් කරනවා ඔයාලට මේ ෆෝන් එක ගොඩක් විශ්වාසදායීව full package එකක් එක්ක මිලදී ගන්න පුළුවන් අපේ smart hub එක හරහා. ඒ වගේම ගොඩක් හොඳ service එකක් වගේම ගොඩක් හොඳ device ඔයාලට ලබා ගන්න පුළුවන් මෙන්න මේ shop එකේ. ඒ වගේම කතා කරද්දි කියන්න ඔයාලා අනිවාර්යෙන් අපේ channel එකෙන් ආවි කියලා. හරි එහෙනම් අඩු මුදලකට සුපිරිම ෆෝන් එකක් ගන්න හීන දැක හිටිය ඔයාලට අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මං හිතනවා. ඒ වගේම මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඊට හැබැයි තියෙන bell icon එකත් මෙන්න මේ විදියට all දාලා තියාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ channel එක about එකට ගිහිල්ලා about එකේ පල්ලෙහා තියෙනවා මෙන්න මේ විදිහට අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram group එක සහ WhatsApp group එක, ඒ වගේම මගේ personal WhatsApp account එක වගේම Telegram account එකත් මෙන්න මේ about එකේ ඔයාලට තියෙනවා. ඔයාලට ඒ හරහා මාව contact කරගන්න පුළුවන්. ඒ වගේම අපේ banner එකේ මෙන්න මෙතනත් Facebook, Instagram, Telegram සහ WhatsApp group එකේ ඒ වගේම WhatsApp මගේ account එකේ links තියෙනවා. ඔයාලට මෙන්න මේවා භාවිතා කරලත් මාත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. තවත් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.